අයිබෝන් ඔයාලා හැමදේම Geek MM YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම ගෙනාවේ ඔයාලගේ PC එකට Windows 10 CD එකකින් කොහොමද install කරගන්නේ කියලා කියලා දෙන්න. එහෙනම් අපි වැඩි කරන්නේ නැතුව වීඩියෝ එකට ගිහින් බලමු. ඔක ටිකක් වෙලා ලෝඩ් වෙනවා. ඔක ලෝඩ් වෙනකල් ඉන්න මම දැන්ට මේක ස්කිප් කරන්නම්. අර වගේ ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේ වගේ සෙටප් එකක් එනවා. ඔයා මේකේ ඔයාලට ලැන්ග්වේජ් එක දෙන්න තියෙනවා, කන්ට්‍රි එක දෙන්න තියෙනවා. මම නම් මේ විදිහට මේක තියෙනවා. ඊට පස්සේ මෙතන install now කියලා ඒක ක්ලික් කරනවා. මේ ටිකක් ඊට පස්සේ ලෝඩ් වෙනවා. ඔයාලට පස්සේ මේ වගේ සෙටප් එකක් එනවා. මම ගා ප්‍රොඩක්ට් කී එක දෙන්න කියලා කියන්නේ. product key එක නැති හින්දා මම මෙතන I don't have product key කියලා ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට අහනවා මම ගාව තියෙන Windows 10 Pro, Windows 10 Home කියන එක විතරයි මේ CD එකේ. මම Windows 10 Pro තමයි install කරන්න යන්නේ. ඔයාලට මෙතන තියෙනවා ඔයාගේ hard disk එක partition වෙන කරන්න. ඔයා මම නම් මෙතන partition කලින් ඉඳන් වෙන් කරලා තිබ්බේ. ඔයා මේකට Windows එක install වෙන්න ඕන එක ක්ලික් කරලා මෙතන next දෙන්න. දැන් ඔයා මේ තියෙන ඔක්කොම ටික පිරෙනකල් ඉන්න ඕනේ. ඔයාලට මෙතන යට පේනවා ඇති මේ විදිහට load වෙනවා. ඒක load වුණාට පස්සේ මේ machine එක restart කරන්න එනවා. එතකොට ඔයා ඒක restart කරන්න ඕනේ. දැන් මම මේක ස්කිප් කරනවා. ඒක ගොඩක් වෙලා යන හින්දා. මේ විදිහට ඔක්කොම install වුණාට පස්සේ ඔයාලට පේනවා මේ restart now කියලා දෙන්න ඕනේ. එතන restart කරන්න.
ඔයාලට ගෙනාවේ PC එකකින් කොහොමද Windows 10 PC එකට හෝ laptop එකට install කරගන්නේ කොහොමද කියලා. දැන් ඔයා install කරගත්ත Windows 10 activate කරගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක පල්ලා description එකේ හරි මෙතනින් කාඩ් එකක් වටේ නැත්තම් ඒ කාඩ් එකෙන් හරි ගිහින් බලන්න. මතක තුව මගේ channel එක subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක all එකේ තියාගන්න. ඒකත් තමයි මම වීඩියෝ upload කරගම ඔයාලට notification නම් මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳට like කරන්න, comment කරන්න, share කරන්න. තවත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. එතකොට ඔයාලට සුබ දවසක්.